කාශ්මීර දේශ සීමාව නැත්නම් කාශ්මීර ප්‍රාන්තය කියලා කියන්නේ එක පැත්තකින් ඉන්දියාවටත් අනිත් පැත්තෙන් පාකිස්තානයට සහ ලෝක බලවතෙක් වන චීනයට මැදිව පිහිටලා තියෙන ප්‍රාන්තයක්. එහෙමත් නැත්නම් දේශ සීමාවක්. ඉතින් කාලාන්තරයක් තිස්සේ පාකිස්තානය සහ ඉන්දියාව අතර දැවැන්ත ගැටුම් ගියා මේ කාශ්මීරයේ හිමිකාරීත්වය කාටද කියන කාරණාව වෙනුවෙන්. ඒ අනුව තමයි පාකිස්තාන් ඔකියුපයිඩ් කාශ්මීර POK පාකිස්තානයේ සතුව පවතින කාශ්මීරයේ ප්‍රදේශයක් සහ ඉන්දියන් ඔකියුපයිඩ් කාශ්මීර ඉන්දියාව සතුව පවතින කාශ්මීරයේ ප්‍රදේශයක් විදිහට කාශ්මීරය දෙකට බෙදාගන්න. මේ දෙකට බෙදා ගැනීමේදී ඔවුන් මේ LOC කියන ලයින් එක නැත්නම් දේශ සීමාව භාවිතා කරනවා. LOC කියන්නේ line of control එක. line of control එකෙන් එක පැත්තක් තමයි පාකිස්තානයට අයිති කාශ්මීරයේ කොටසත් අනිත් පැත්තේ ඉන්දියාවට අයිති කාශ්මීරයේ කොටසත් හැටියට තීරණය කරන්නේ. හැබැයි මේ LOC එක නැත්නම් line of control කියන්නේ ලෝකයේ පිළිගත්තු දේශ සීමාවක් නෙමෙයි. පාකිස්තානය සහ ඉන්දියාව තමන්ගේ පාලනය පහසුව සඳහා ඔවුන් විසින්ම ගොඩනගාගත් ඩිෆෙක්ටෝ වර්ගයේ දේශ සීමාවක්. ඉතින් මේ දේශ සීමාව දෙපැත්තේ ඉඳලා තමයි කලින් කාලට ඉන්දියාව සහ පාකිස්තානය අතර විවිධාකාරයේ ගැටුම් ඇති වෙන්නේ. ඒ වගේම තමයි ඇතම අවස්ථාවල ඉන්දියානු ගුවන් හමුදාව නැත්නම් තවත් අවස්ථාවක පාකිස්තානු ගුවන් හමුදාව මේ දේශ සීමාවන් උල්ලංඝනය කිරීම හරහා විවිධ ප්‍රහාරවලට යාමට කටයුතු කරලා දෙනවා. ඉතින් මේ වගේ විවිධ හේතුන් නිසා කාශ්මීරය නැත්නම් ජම්මු කාශ්මීරය මුල් කරගෙන යුද්ධ ගැටුම් ඇවිලිලා තියෙනවා. කොහොම නමුත් ඉන්දියානු අග්‍රාමාත්‍යවරයා පාකිස්තානය නැත්නම් මේ පාකිස්තානය පෙරටු කරගත් ත්‍රස්තවාදය සම්බන්ධව හෙලා දකිමින් ඔවුන්ව අවසන් කොනට වෙනකන් ලුහුබැද ගිහිල්ලා ඔවුන් විනාශ කරනවා. මීට ප්‍රතිඋත්තර සපයනවා. මේ ප්‍රහාරයට ප්‍රතිඋත්තර සපයනවා කියන ප්‍රකාශය සිදු කර මොහොතේ සිට පාකිස්තානයේ ඉස්ලාමාබාද් කේන්ද්‍ර කරගත් පාකිස්තාන රජය විශේෂයෙන්ම වරින් වර ප්‍රකාශ කරන දේ තමයි මේක ත්‍රස්තවාදී ප්‍රහාරයක් මිස පාකිස්තානය මුල් වෙලා එල්ල කරපු ප්‍රහාරයක් නොවන වගේ. ඉතින් පාකිස්තානයෙන් පලිගැනීම ත්‍රස්තවාදීන් විසින් එල්ල කරපු ප්‍රහාරයකට පාකිස්තානයෙන් පලිගැනීම සම්පූර්ණයෙන්ම වැරදි වැඩක් කියලා තමයි ඉස්ලාමාබාද් රජය එහෙම නැත්නම් පාකිස්තාන රජය දිගින් දිගටම ප්‍රකාශ කරන්නේ. හැබැයි මෙතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි මේ පාකිස්තාන රජයත් අනිත් පැත්තෙන් ත්‍රස්තවාදීනුත් කියන්නේ දෙකක් නෙමෙයි එකක් කියලා මුළු ලෝකෙම මේ වෙනකොට පිළිගන්න තත්ත්වයක් තියෙනවා. විශේෂයෙන්ම බටහිර මාධ්‍ය මේ ගැන ලොකු මතවාදයක් ගොඩනගලා තියෙනවා. ඒකට ප්‍රධාන හේතුවක් තමයි ඔබ දන්නවා ලෝකයටම අවශ්‍ය කරපු ත්‍රස්තවාදී නායකයෙක් වුණු අල් කයිඩා සංවිධානයේ නායකයා ඔසාමා බින් ලාඩන්ව ඝාතනය කරන්නේ නැත්නම් ඇමරිකා එක්සත් ජනපදයේ සීල් හමුදාව ක්‍රියාත්මක කරන එක්සත් ජනපද නාවික හමුදාවේ සීල් හමුදාව ක්‍රියාත්මක කරන ඔපරේෂන් නෙප්චූන් නැත්නම් ඒ ප්‍රධාන මෙහෙයුම හරහා අල් කයිඩා සංවිධානයේ නායකයා වෙච්ච ඔසාමා බින් ලාඩන්ව ඝාතනය කරන්නේ පාකිස්තානයේදී රහස්‍යගත මෙහෙයුමක් කරා. ඉතින් මේ ලෝකයේ ත්‍රස්තවාදීන්ට ISIS වෙන්න පුළුවන් අල් කයිඩා වෙන්න පුළුවන් වෙනත් ඕනෑම ආකාරයක මැද පෙරදිග කේන්ද්‍ර කරගනිමින් තියෙන ත්‍රස්තවාදයකට නිවහනක් ලෙස පාකිස්තානයේ ක්‍රියාත්මක වන බවත් විශේෂයෙන්ම පාකිස්තානයේ තියෙන හමුදා රජයන් මේට උපකාර දක්වන බවත් ලෝකයේ ලොකු මතවාදයක් තියෙන නිසා ඉස්ලාමාබාදයේ සිට මොනාකාරයේ ප්‍රකාශයන් කරත් මේ ඉන්දු පාකිස්තාන ගැටුම සම්බන්ධයෙන් ලෝකය සහ ඉන්දියාව දිගින් දිගටම කියන්නේ මේ ප්‍රහාරයට පාකිස්තානය මැදිහත් වුණු බවයි. කොහොම නමුත් මෙම ප්‍රහාරයෙන් පස්සේ මෙරට ජනාධිපතිවරයා ඉන්දියානු අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝඩිව අමතනවා. දුරකථන ඇමතුමක් විදිහට විනාඩි 15ක පමණ දුරකථන ඇමතුමක් මෙම රාජ්‍ය නායකයින් දෙදෙනා අතර පැවතුණු බවට තමයි ජනාධිපති මාධ්‍යාංශය සඳහන් කරන්නේ. ඉතින් මේ දුරකථන ඇමතුමේදී ප්‍රධාන වශයෙන් මෙරට ජනාධිපතිවරයා අනුර කුමාර දිසානායක ජනාධිපතිවරයා දිගින් දිගටම පවසා තිබෙනවා මොනතරම්නම් සහයෝගයක් ශ්‍රී ලංකා රජය ලකුණු රජය ඉන්දියාව කෙරෙහි මේ මොහොතේ දක්වනවද කියන කාරණාව සහ අනිත් පැත්තෙන් මේ ආකාරයේ ත්‍රස්තවාදී ප්‍රහාරයන් සම්පූර්ණයෙන්ම හෙලා දකින බව. ඉතින් මෙන්න මෙතනදී අපිට ප්‍රශ්නයක් එනවා. ඇත්තටම ලංකා ඇතිව තිබෙන තත්ත්වයේ හමුවේ අපි ගන්න ඕනේ ඉන්දියාවේ පැත්තද එහෙමත් නැත්නම් අනිත් පැත්තෙන් පාකිස්තානයේ පැත්තද කියන කාරණාව. මොකද අප නිල වශයෙන් කිසිම ආකාරයක රජයක් විදිහට නිවේදනයක් මේ දක්වා ඉස්ලාමාබාදයේ වෙත එහෙමත් නැත්නම් පාකිස්තානයේ රජය වෙත නිකුත් කරලා නැහැ මේ ප්‍රහාරය සම්බන්ධයෙන්. අප කතා කරලා තියෙන ඉන්දියානු රජයේ නවදිල්ලිය සමග පමණයි. ඉතින් නවදිල්ලියට අප එක පැත්තකින් ශෝකය ප්‍රකාශ කරද්දී එක පැත්තකින් දිගින් දිගටම අපි සහයෝගය දක්වන බව ප්‍රකාශ කරද්දී අනිත් පැත්තෙන් පාකිස්තානය අවලංගු වීමක් නැත්නම් පාකිස්තාන රජය නොසලකා හැරීමක් සිදු වෙනවාද නැත්නම් පාකිස්තාන ජනතාව නොසලකා හැරීමක් සිදු වෙනවා නේද කියන කාරණාව අප ඉදිරියේ ඇති වෙනවා. ප්‍රධාන වශයෙන් අපි කතා කරන්න ඕනේ
පාකිස්තානය කියන්නේ අපිට රාජ්‍යතාන්ත්‍රික වශයෙන් මොනතරන්නම් කිට්ටු විදේශීය හිතවතෙක්ද කියන කාරණාව අපිට මතක් වෙනවා 1996 ලෝක කුසලානය ලාහෝර්හි පැවතුණු ලෝක කුසලානයේදී ඇත්තටම දහස් ගානක පාකිස්තානු ජනතාව දිගින් දිගටම ලාංකිකයන්ට විශේෂයෙන්ම ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමට ජයഘോഷා නගනවා. ඇත්තටම ඒ ආකාරයේ ක්‍රිකට් ක්‍රීඩාවේදී පමණක් නෙමෙයි විශේෂයෙන්ම මතක් කරන්න ඕන සිව්වන ඊලාම් යුද්ධයේදී අපට යුදබිමේ භාවිතය සඳහා මේ මල්ටිබැරල් රොකට් ලොන්චර්ස් අවි චෙකොස්ලෝවේකියාවෙන් ආනයනය කිරීමට ප්‍රථම තාවකාලිකව යුදබිමේ භාවිතය සඳහා අපිට ප්‍රථම වතාවට මේ රොකට් ලොන්චර්ස් අවි ලබා දුන්නේ පාකිස්තානයේ රොකට් ලොන්චර්ස් අවි පමණක් නෙමෙයි විවිධාකාරයේ සිව්වන ඊලාම් යුද්ධය සඳහා අවශ්‍ය වුණු අවි අපිට ලබා දෙමින් යුදබිමේ දායකත්වය ලබා දුන්නු රටවල් අතර ඉදිරියෙන් මිනින රටක් තමයි පාකිස්තානය කියලා කියන්නේ. ඉතින් මේ හේතු කාරණා නිසා තමයි ඉන්දියාව සහ පාකිස්තානය අතර ඇති වෙලා තිබෙන තත්ත්වය. එහෙම නැත්නම් මේ යුදමේ වාතාවරණය ගැන ශ්‍රී ලංකාවේ ස්ථාවරය අතිශය වැදගත් වෙන්නේ අපිට. මේ මොහොතේදී ශ්‍රී ලංකා රජය නොබැදි පිළිවෙතක් අනුගමනය කරනවාද එහෙම නැත්නම් ඉන්දියානු කදවුරට වඩාත් ලෙන්ගතුව කටයුතු කරනවාද කියන ප්‍රශ්නය අප ඉදිරියේ තියෙනවා. මොකද මේ රටවල් ද්විත්වයම න්‍යෂ්ටික බලයන් සහිත රටවල්. එක පැත්තකින් පාකිස්තානය කියන්නේ න්‍යෂ්ටික යුද ශීර්ෂ 170කට අධික ප්‍රමාණයක් නැත්නම් ඊට ආසන්න ප්‍රමාණයක් සහිත යුදමය බලය සහිත රටක්. ඒ වගේම තමයි මතක් කරන්න ඕන අනිත් පැත්තෙන් ඉන්දියාව කියන්නේ න්‍යෂ්ටික යුද ශීර්ෂ 180කට ආසන්න ප්‍රමාණයක් සහිත රටක්. ඔවුන් විසින් 1974 දී තමයි ප්‍රථම වතාවට මේ න්‍යෂ්ටික බලය උරගා බැලීම සඳහා මෙහෙයුම් පවත්වන්නේ. එහෙම නැත්නම් ඒ වෙනුවෙන් වැඩපිළිවෙළවල් ක්‍රියාත්මක කරන්නේ. කොහොම නමුත් 1998 දී පෝක්‍රාන් 2 මිෂන් එක පෝක්‍රාන් 1 තමයි 1974 දී ක්‍රියාත්මක වන්නේ. පෝක්‍රාන් 2 1998 ක්‍රියාත්මක කිරීමත් සමග විකණ්ඩන හා තාප න්‍යෂ්ටික අවි නිර්මාණය කිරීමේ සහ ඒ හරහා ප්‍රහාර එල්ල කිරීමේ තමන්ගේ ශක්්‍යතාව මුළු ලෝකයටම ඉදිරිපත් කරන මුළු ලෝකයටම පෙන්වන්න ඉන්දියාව සමත් වෙනවා. ඉතින් ඊට ප්‍රතිඋත්තර විදිහට තමයි නවාස් ශරීෆ් රජය යටතේ 1998 දී පාකිස්තානයත් න්‍යෂ්ටික වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න මේ වෙනකොට ඉන්දියාව සහ පාකිස්තානය කියන රටවල් ද්විත්වයටම නාෂ්ටික බලයන් සහිත බව තමයි ඒ අනුව අපිට පෙනී යන්නේ. ඒ වගේම තමයි ඉන්දියාව තුලත් ඉන්දියාවෙන් පිටතත් මේ වෙනකොට තවත් මතවාදයක් ඇති වෙලා තියෙනවා. මේ ප්‍රහාරය ಭಾರತೀಯ ජනතා පක්ෂය එහෙම නැත්නම් නරේන්ද්‍ර මෝඩිගේ පක්ෂය විසින් සිතාමතා සැලසුම් කර ප්‍රහාරයක් කියලා. ඒකට හේතුව වන්නේ ඔවුන්ගේ ජනප්‍රියත්වය මේ වෙනකොට ක්‍රමයෙන් ඉන්දියානු සමාජය තුල අවම වෙමින් යනවා. මේ අවම වෙමින් යන පසුබිම තුලදී ඔවුන් උත්සාහ කරමින් ඉන්නවා කෙසේ හෝ තමන්ට අහිමි වෙලා යන ජනප්‍රසාදය යළි දිනාගන්න. ඒ වෙනුවෙන් ඔවුන් යම් ආකාරයකින් ඉන්දියානු සමාජය තුළ නැවතත් ජාතිවාදය ජාතිකවාදය ඇති කිරීමේ සැලසුමක ඉන්න බවටත් එහෙමත් නැත්නම් කුමන්ත්‍රණකාලී වැඩපිළිවෙලක ඉන්න බවටත් යම් යම් තැන්වලින් අපට අදහස් වාර්තා වෙමින් තියෙනවා. රොයිටර් පුවත් සේවය හා විශේෂ මාධ්‍ය සාකච්ඡාවකට එක් වෙමින් පාකිස්තාන ආරක්ෂක ඇමතිවරයා පවසනවා. ඇත්තටම එතුමන්ගේ නම තමයි ඛාජා මොහම්මද් අසීෆ්. ඛාජා මොහම්මද් අසීෆ් මහත්මයා පවසනවා අපට කිසිම ආකාරයකින් න්‍යෂ්ටික අවි භාවිතා කිරීමේ අභිලාෂයක් නැහැ. නමුත් අපේ පැවැත්මට තර්ජනය වන අවස්ථාවක් ආවොත් ඒ ආකාරයෙන් න්‍යෂ්ටික අවි භාවිතා කිරීම ගැන අපි දෙපාරක් සිතන්නේ නෑ කියන කාරණාව. ඉතින් ඇත්තටම මේ ප්‍රහාරය ඉන්දියාව හා පාකිස්තානය අතර සිදු වුණු එහෙමත් නැත්නම් මේ තාක් පැවතුණු අර්බුදයේම ප්‍රතිඵලයක්ද එහෙමත් නැත්නම් පාකිස්තාන රජය විසින් සිතාමතා ත්‍රස්තවාදීන් එහෙමත් නැත්නම් කුලී ඝාතකයන් යොදාගෙන සිදු කරපු ප්‍රහාරයක්ද එහෙමත් නැත්නම් ඉන්දියානු රජය මැදිහත් වෙලා යම් ආකාරයක රට තුල නැවතත් Taman කෙරෙහි අර ආකර්ෂණයක් ඇති කර ගැනීමේ හැකිවන ලෙස නැත්නම් ආකර්ෂණයක් ලබා ගැනීමට හැකිවන ලෙස රට තුල ජාතිවාදය හා ජාතිකවාදය අවදි කිරීමට සිදු කරපු ප්‍රහාරයක්ද කියන ප්‍රශ්නාර්ථය තවමත් අප ඉදිරියේ ලෝකයේ ඉදිරියේ තියෙනවා. ඉතින් එවන් මොහොතක තමයි මෙවැනි ගැටුමක් හා අපි කටයුතු කිරීමේදී විශේෂයෙන්ම මෙවැනි ගැටුමක් හා අපි ගනුදෙනු කිරීමේදී ශ්‍රී ලංකා රජයේ ස්ථාවරය වඩාත් වැදගත් වන්නේ ශ්‍රී ලාංකිකයන් හැටියට අපගේ ස්ථාවරය වඩාත් වැදගත් වන්නේ. මොකද අපි නිවැරදි ආකාරයෙන් ගනුදෙනු නොකරොත් එහෙමත් නැත්නම් අපි නිවැරදි ආකාරයෙන් මෙතනදී පාර්ශවයක් තෝරා ගත්තොත් එහෙමත් නැත්නම් පාර්ශවයක් තෝරා නොගෙන නොබැදිව සිටියොතින් අපේ අනාගතයට ඒක මොන ආකාරයෙන් බලපායිද කියන කාරණාවන් ගැන අපි නැවත නැවතත් සිතා බැලිය යුතු වෙනවා. අපි බලමු මේ සම්බන්ධව ගොඩනගෙන තත්ත්වයන් මොන වගේද කියලා. ඒ ගොඩනගෙන තත්ත්වයන් අනුව ඉදිරියටත් මේ සම්බන්ධයෙන් කතා කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඔහොමම අපිත් එක්ක ඉන්න.